i5 4th gen processor එකක් එක්ක GTX 650 1GB PC එකක් එක්ක ලෝ බජට් එකට හදන ෆුල් සෙට් PC build එක. Audio Jungle. ඉතින් මුලින්ම PC build එකේ කේසින් එක විදියට Armor Garden Triton 2 casing එකක් තමයි අපි යූස් කරන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා මේ කේසින් එකේ ඉස්සරහා ARGB fan තුනක් තියෙනවා. අපි දැන් PC build එකේ පාර්ට්ස් වලට යමු. ඉතින් ප්‍රොසෙසර් එක විදියට යූස් කරන්නේ i5 4th gen processor එකක්. මේ ප්‍රොසෙසර් එකට කෝස් හතරක් වගේම ත්‍රෙඩ්ස් හතරක් ඉන්ක්ලූඩ් වෙනවා. මදර්බෝඩ් එක විදියට Gigabyte brand එකේ H81 මදර්බෝඩ් එකක් තමයි අපි මේකට යූස් කරන්නේ. ඒත් එක්කම VGA card එක විදියට යූස් කරන්නේ GTX 650 1GB VGA card එකක්. ඉතින් මේ VGA card එක ලෝ ලෙවල් ගේම් වලට එහෙම ගොඩක් හොඳ VGA card එකක්. බිල්ඩ් එකේ CPU cooler එක විදියට 1155 කූලර් එකක් තමයි අපි මේකට යූස් කරන්නේ. ඒ වගේම RAM එක විදියට 8GB single RAM stick එකක් යූස් කරනවා. ඒත් එක්කම බිල්ඩ් එකේ ස්ටෝරේජ් විදියට 128GB SSD එකක් තමයි අපි මේකට යූස් කරන්නේ. ඒ වගේම PC එක පවර් අප් කරන්න 400 watt power supply එකක් යූස් කරනවා. ඊළඟට මොනිටර් එක විදියට 22 inch LED monitor එකක් තමයි අපි මේකට යූස් කරන්නේ. ඒත් එක්කම කීබෝඩ් මවුස් විදියට Jackman brand එකේ එන කොම්බෝ සෙට් එක යූස් කරනවා. බිල්ඩ් එකේ ස්පීකර්ස් විදියට යූස් කරන්නේ Hotmai brand එකේ එන HD 208 කියන ස්පීකර් සෙට් එක. මේ PC build එක මාස 3ක වගකීමක් සහිතව රුපියල් 54000කටත් මාස 6ක වගකීමක් සහිතව රුපියල් 60000කටත් ඔයාලට අපි මිලදී ගන්න පුළුවන්. ඉතින් guys ඔයාලට මේ PC build එක බයි කරන්න ඕන නම් අපේ ෂොප් එක විසිට් කරලා බයි කරන්නත් පුළුවන්. නැත්තම් ඔයාලා ලංකාවේ කොහේ හිටියත් කෑෂ් ඔන් ඩෙලිවරි මගින් ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයාලගේ නොදන්න යාළුවන්ට ෂෙයා කරන්න. ඒ වගේම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.